ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරන සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ අරාබි රෙසිපි එකක් තමයි chicken maguluba. chicken maguluba කියන්නේ බත් එක අනිත් පැත්තට හරවලා ගන්න එකට තමයි magulub කියන්නේ. ඉතින් හරවන එකට තමයි magulub කියන්නේ අරාබි භාෂාවෙන්. ඒක තමයි බත් එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා පුංචි දෙයක්. ඔයා තවමත් මාලි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. අපි බලමු නම් මේ රසවත් අරාබි කෑම එක කොහොමද හදාගන්නේ කියලා. එකතු වෙන වීඩියෝ එකත් සමගින්. chicken එකකින් තමයි මම අද හදන්නේ. ඉතින් chicken එක හොඳට කපලා හොදලා අරගෙන මේකට වතුරට එකතු කරගන්න ඕනේ. එනසල් කරාබි නැටි, bay leaves, ඒ වගේම කුරුඳු පොතු, ඒ වගේම ලුණු, රසය අනුව ලුණු මේක තැම්බෙනකොට මේක රසට ලුණු රස තියෙන්න ඕන. ඉතින් අපිට අවශ්‍ය පදමට ලුණු එකතු කරගන්න පුළුවන්. මේ ටික එකතු කරගෙන ඔයාලට පුළුවන් මේක හොඳින් තම්බ ගන්න. විනාඩි 45ක් විතර තම්බ ගත්තා chicken එක තැම්බිලා ඉවරයි ඔන්න. ඊට පස්සේ මම මේක පෙරා ගන්නවා. පෙරාගෙන පැත්තකින් තියාගෙන අපි මේක ග්‍රිල් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේක oven එකේ එහෙම නැතිනම් ඔයාලට පුළුවන් pan එකේ මේක තෙල් චුට්ටක් ආලේප කරලා රෝස්ට් කරගන්න. කැමති විදියකට මේක රෝස්ට් කරගන්න ඕගොල්ලෝ. ඉතින් මේ chicken එකට ගාන්න ආලේපේ තමයි මේ හදාගන්නේ. ඒකට මම saffron අරන් තියෙනවා. ඔයාලට පුළුවන් food coloring අරගන්න. tomato paste අරගෙන තියෙනවා. ඒ වගේම මේකට ලුණු ටිකක්, ගම්මිරිස් ටිකක් එකතු කරලා මේක හොඳින් කලවම් කරගන්නවා. ඒ වගේම මම මේකට olive oil ටිකක් එකතු කරගන්නවා. ඔයාලට olive oil නැතිනම් සාමාන්‍යයෙන් cooking oil කැමති වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මේ ටික එකතු කරගෙන හොඳින් කලවම් කරලා අපි තම්බගත්තු chicken එකට මේක හොඳට ආලේප කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් අතින් එහෙම නැත්නම් brush එකකින් මේක ආලේප කරගන්න. මේ වෙනකොට මම තක්කාලි, ලුණු, අල එක බැගින් අරගෙන එක ගෙඩිය බැගින් අරගෙන රවුම් කපලා පැත්තකින් තියාගෙන තියෙනවා. ඒ වගේම බාස්මති හාල් බාගෙට තම්බගෙන තියෙනවා මේ විදියට ලුණු ටිකක් එකතු කරලා. ඉතින් ඒක තම්බගෙන පැත්තකින් තියාගත්තම අපිට වැඩේ ලේසි. ඔයාලට පුළුවන් මේකට කැමති හාල් වර්ගයක් යොදා ගන්න. ඉතින් බාස්මති හාල් තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් සම්පා වගේ දේවල් අපිට ලංකාවේ ඉන්න අයට මේක යූස් කරන්න පුළුවන්. මේක නැවත ඉදෙන නිසා තම්බෙන නිසා මේ බත් එක ආයෙ තැම්බෙනවා. ඒක නිසා තමයි බාගෙට වගේ තම්බ ගන්න ඕනේ. දැන් මම chicken එක මේ විදියට paste එක ආලේප කරගන්නවා. ඉතින් මේක මම grill කරගන්නේ ආපහු air fryer එකේ. ඉතින් ඔයාලට කැමති විදියකට මේක ඕගොල්ලෝ roast කරගන්න. ඔයාලට පුළුවන් මේක pan එකක උනත් තෙල් ටිකක් එකතු කරලා roast කරගන්න. එහෙම නැතිනම් oven එකේ එහෙම නැතිනම් air fry එකේ කැමති එකකින් මේක ටිකක් roast කරගන්න ඕනේ. සම්පූර්ණ chicken පාළු දෙකම මම මේ විදිහට ආලේප කරගෙන ඉවරයි. අපි දැන් air fry එකේ මේක roast කරගමු. air fry එකේ විනාඩි 6ක් 7ක් වගේ තමයි චූටි කාලයක් යන්නේ. මොකද මේ chicken එක තැම්බිලා තියෙන නිසා අපිට ටිකක් roast වෙන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ විදිහට මම මේක grill කරගන්නවා. ඊළඟට මම කපාගත්තු අල, තක්කාලි, ලුණු බෙද ගන්නවා. ඉස්සරලාම අල ටික තමයි බෙදගන්නේ. රන්වන් පාට වෙන්න බෙද ගන්න ඕන පෙති කපලා. සාමාන්‍ය විදිහට පෙති කපන්න ගොඩක් මහතටත් ගොඩක්ම හීනයටත් නැතුව. ඊට පස්සේ තමයි ලුණු බෙදගන්නේ. අවසානයේටයි තක්කාලි පෙති කීපය බෙදගන්නේ. එක ගෙඩිය බැගින් තමයි මේ අරගෙන තියෙන්නේ. සාමාන්‍ය ගොඩක්ම තුනියටත් නැතුව අල ටික කපලා තියෙන්නේ. ලුණු නම් ටිකක් තුනියට තමයි කපාගෙන තියෙන්නේ. තක්කාලිත් එහෙමයි. ඉතින් තක්කාලි බදිනකොට ඔයාලා ටිකක් පරිස්සමට බෙද ගන්න. මොකද තක්කාලි බදිනකොට ටිකක් කැඩෙන්න බලනවා. ඒක නිසා බාගෙට බෙද ගන්න ගොඩක් පරිස්සමට. ඉතින් යාළුවනේ වීඩියෝ එක අතරවාරේ මතක් කරනවා. ඔයාලා තවමත් මාලි DS කියන මගේ FB page එකට එකතු වෙලා නැත්නම් එකතු වෙලා like එකක් දාන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වගේම ඔයාලා ඔක්කොම මේ විදිහට බෙද ගන්න ඕනේ. අවසානයේ තමයි මම තක්කාලි බෙදගන්නේ. ඒ වගේම මේකට අවශ්‍ය වෙනවා දක්කූස් කියලා කියන්නේ ඒකට තක්කාලි හොද්ද. ඉතින් දක්කූස් ටිකක් හදා ගන්න ඕනේ. මේක අරාබි රෙසිපි එකක්. ඉතින් දක්කූස් කියලා කියන්නේ තක්කාලි හොද්දට අරාබියෙන් තමයි. නැත්තම් දක්කූස් කියපුවම කවුරුත් ලංකාවේ නොදන්න කෙනෙක් බලයි මොකද්ද කියලා.
තක්කාලි බ්ලෙන්ඩ් කරලා ඉදිච්ච තක්කාලි බ්ලෙන්ඩ් කරලා අරගෙන ඊට පස්සේ ඒකට සූදුරු කුඩු කොත්තමල්ලි කුඩු ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරලා ඒ ගාගත්තු සුදු ලුණු සහ ලුණු එකතු කරලා රස යන ලුණු එකතු කරලා දකුස් හොදා හදාගන්න. දැන් මම ඊළඟට බත අවසාන වශයෙන් හදාගන්න යන්නේ. බටර් ටිකක් මේ විදිහට ෆ්‍රයි කරලා ඒකට අපි බැදගත්තු එළවලු වර්ග මේකට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ එකතු කරන වෙලාවට සෆ්රන් හෝ එහෙම නැතිනම් ෆුඩ් කලරින් එහෙම නැතිනම් කහ කුඩු ලුණු කුඩු ගම්මිරිස් කුඩු එකතු කරගන්න. මේ විදිහට එකතු කරගෙන තමයි ඊට පස්සේ අපි මේකට චිකන් එකතු කරන්නේ. ලුණු කුඩු ගම්මිරිස් කුඩු එකතු කරලා ඊට පස්සේ චිකන් එකතු කරලා ඊට පස්සේ අපි තඹගත්තු බත් ටික එකතු කරගන්නවා. බත් අඩු කරන වෙලාවට මේකට හොඳට තද වෙන්න අපි මේක හැන්දෙන් ටිකක් ටච් කරලා තමයි වහන්න ඕනේ. මේක වහනකොට පොයි කවරකින් වහලා හුලන් යන්නේ නැති වෙන්න හොඳින් වාෂ්පෙන් තැම්බෙන විදියට අඩු ගින්දරේ තියලා තමයි විනාඩි 10ක් විතර මේක උයා ගන්න ඕනේ. හොඳටම අඩු ගින්දරේ තැටියක් තියලා අඩු කරලා මේ විදියට උයා ගන්න. එතකොට තමයි මේ බතේ එළවලු චිකන් මේ ඔක්කොගෙම රසයේ සුවඳ එකට මුහු වෙලා අපිට ගානට මේ බත සොෆ්ට් එකට එන්නේ. මේ තියෙන විනාඩි 10කට පස්සේ ඉතින් අඩු ගින්දරේ විනාඩි 10ක් උයාගත්තට පස්සේ ඔයාලා කැමති නම් මේක බත් එකට උඩිනුත් සෆ්රාන් ටිකක් ඔයාලා වහන්න කලින් දාන්න පුළුවන්. මම ඉතින් දාගත්තේ නැහැ. මේක අනිත් පැත්ත හරවනවා. අනිත් පැත්ත හරවන එකට තමයි මගුලුබ් කියලා කියන්නේ. අරාබි භාෂාවෙන් හරවනවා කියන එක තමයි. ඉතින් මේ විදිහට පිඟානක් ලොකු එකක් තියලා මම භාජනේ අනිත් පැත්තට හරව ගන්නවා. මේක පරිස්සමට කරගන්න ඕන. ඉතින් ගොඩක් රස්නේ පිටින් කරන නිසා පරිස්සමට හිමීට මේක ඊළඟට අපි උඩට මේ වගේ අරගත්තම අපේ ප්ලේට් එකට මෙහෙම මේසෙට යවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි චිකන් මගුලුබ එක හදාගන්නේ අරාබි ක්‍රමයට. මේක වටේට මම මින්ට් කොළ ටිකක් තියලා සරස ගන්නවා. ඔයාලට පුළුවන් දෙහි පෙති මින්ට් කොළ ඒවා තියලා ලස්සනට සරස ගන්න බත් එක. මේකට මම සැලඩ් එකක් හදාගෙන තියෙනවා. ඒ වගේම සමෝසා ෆ්‍රයි කරගෙන තියෙනවා. ඊට අමතරව ඩක්කුස් හොද්ද හදාගෙන තියෙනවා. ඒ කියන්නේ තක්කාලි හොද්ද. ඉතින් ඒක තමයි අරාබි මෙනු එක. මේක ලන්ච් එකට ඩිනර් එකටත් ගන්නවා සමහර අය. ඉතින් ලන්ච් එකට තමයි ගොඩක් ගන්නෙ. මෙන්න මේ විදිහට තමයි චිකන් මගුලුබ එක හදාගන්නේ අරාබි ක්‍රමයට. ඉතින් මමත් හිතනවා මේක ඔයාලටත් ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද අලුත් විදියකට මේකට වෙන කිසිම දෙයක් අවශ්‍ය නැහැ. මෙහෙමම ඕගොල්ලන්ට තව කරිය නම් මනම් හදන්න ඕනේ. තක්කාලි හොදි ටිකක් එක්කලා කන්න පුළුවන්. ගොඩක් රසට තියෙනවා. ඒ වගේම පෝෂණයෙන් ඉහළයි. එළවලු ඔක්කොම එකටම ගොඩක් වැඩි වැඩකුත් නැහැ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. රැඳී සිටියට ගොඩක්ම ස්තුතියි. ඉතින් ඒ වගේම ඔයාලට නැවතත් මතක් කරනවා ඔයාලා තවමත් මාලි ඩීසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි මගේ මේ වගේ වටිනා වීඩියෝ වලට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. අනිත් මම රස බලන්නයි යන්නේ. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.